Hi guys, අද අපි ඕගොල්ලන්ට කියන්න යන්නේ බ්‍රේක් ලයිනර් මාරු කරගන්න විදිය ගෙදරදීම. අපේ ගරාජ් අපි වීඩියෝ channel එකෙන් අපි කලින් වීඩියෝස් ඔයක් ගෙනාවා. ඒවත් බලන්න subscribe කරන්න. අද අපි ඕගොල්ලන්ට කියන්න යන්නේ ගෙදරදීම ඕගොල්ලෝ බයික් එකේ බ්‍රේක් ලයිනර් මාරු කරගන්න විදිය. සමහර අය දන්න සමහර අය දන්නේ නැහැ. ඕනම කෙනෙක්ට මේක කරගන්න පුළුවන් ගෙදරදීම. ගරාජ් කරන රස්තිය අදු වෙන්න අවශ්‍ය නැහැ. මේ පොඩි දෙයක් ඕගොල්ලන්ට මේක කරගන්න පුළුවන්. අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා. මුලින්ම ගලවන්න ඕනේ මේ අපි රෝදේ ඇනේ. අපි ඇනේ ගලව ගන්නවා. ඊපස්සේ මේ බ්‍රේක් එකේ බ්‍රේක් ලිවර් එකට අවුව නැහැ නේ, ඒකත් අපි ගලව ගන්නවා. ඊට පස්සේ අපිට මේ ඇනේ ගලව ගන්න ඕනේ. බ්‍රේක් ඩ්‍රම් එකට අවුව වෙන එක අපි ගලව ගන්නවා. ඊට පස්සේ අපි රෝදේ පන්නන්න යන්නේ. හරි. හරි, මේ තියෙන්නේ කොට්ට ටික, මේ ටික තමයි චේන්ස් පොකට් එකට සෙට් වෙන්නේ. මේ ඉල් වලට ඉතින් චේන්ස් කොට්ට ටික ඒක අවශ්‍ය නැහැ අපිට. බ්‍රේක් ලයිනර් එක මාරු කරන විදිහ බලමු අපි. හරි, බ්‍රේක් ඩ්‍රම් එක මේකේ තියෙන්නේ. අපි එක පන්නලා මේකේ ලයිනර් හොඳටම ගෙවිලා තියෙන්නේ. අපි මාරු කරන්න යන්නේ. බලමු මාරු කරන විදිහ. මේ කුඩු ගිහිල්ලා තියෙන ගොඩක් ගෙවෙනකම් පැද්දාන් පස්සේ මේක කැපෙන ඩ්‍රම් එක. ඒ නිසා ඔයගොල්ලෝ මාරු කරගන්න ටිකක් හොඳට ලයිනර් දෙක පන්නන්න යන්නේ. මේ දෙපැත්තෙන් කරමු නිකම් පයින්නවා. ඒක හරියට දාගන්න එක තමයි තියෙන්නේ. අපි දැන් අලුත් ලයිනර් දෙයක් මේකට රීප්ලේස් කරනවා. හරි, බලමු අපි අලුත් එක දාන විදිහ. අලුත් ලයිනර් දෙක දාමු. දැන් අපි මේකට සෙට් කරන්න යන්නේ. බලා ගන්න කොහොමද කරන්න පුළුවන් කියලා. මේක දාන්න ලේසියෙන් දාන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. ඒ විදිහට දාන්න මුලින්ම මේ ස්ප්‍රින් දෙක මේකට දා ගන්න ඕනේ. ස්ප්‍රින් එකයි ස්ප්‍රින් එකයි ස්ප්‍රින් එක දාගත්තාන් පස්සේ මෙන්න මේකේ මේ කැලලට සෙට් වෙන්නේ මේකේ මෙතන රවුම් කැලල. මේකේ මේ රවුම් මෙතන සෙට් වෙන්නේ මේ කැලලට මෙතනින් ඇඩ්ජස්ට් වෙන්නේ. ඒ කැලලට තමයි ඒ කැලලෙන් තමයි ලයිනර් දෙක ඈඩ් කරන්නේ. මේක සෙට් වෙන්නේ මෙතන මේකට. අපි ඒක දැන් දාගමු.
මුලින්ම මේ රවුමට දාගමු අපි. එතන කට්ට ඒ කට්ට දාලා ඊට පස්සේ දෙපැත්තට ඇච් කරලා මේ කට්ට දාගන්න පුළුවන්. ලයිනර් දෙක හරි දැන් ඇඩ්ජස්ට් වෙනවා. දැන් මේක අපි රෝදෙට සෙට් කරලා හයි කරමු. පොඩි දෙයක් තියෙනවා ඔයගොල්ලන්ට ගෙදරදී මේක කරගන්න පුළුවන්. ලොකු දෙයක් නෙමෙයි නිකන් ගරික් කියන රස්තියක් දුවෙන්න අවශ්‍ය නැහැ මේ ලයිනර් මාරු කරගන්න. ඔයගොල්ලන්ටත් මේක බලලා දන්න දෙයක් තියෙනවා මේකෙන් බලලා ඉගෙනගෙන කරගන්න පුළුවන්.
උඩට දෙන්න. කැමති පැත්තකට දාගන්න. අනිත්